ලකි ස්කූප් එකක ඕඩර් එකක් අපෙන් අරගෙන ටික දවසකට පස්සේ මදුෂි මට කියනවා අක්කේ මට තව 3 ස්කූප් ඕඩර් එකක් ඕනි කියලා. Hand cream, lip balm, face sheet mask. මදුෂිගේ favourite item තමයි මේ. එහෙනම් අපි බලමු මොනවද මදුෂිගේ 3 ස්කූප් ඕඩර් එකට ඇඩ් වෙලා තියෙන්නේ. ඒ වගේම 3 ස්කූප් ඕඩර්ස් ගන්න හැමෝටම හම්බෙන ෆ්‍රී ගිෆ්ට් එක මොකක්ද කියලා. ගමනක් යනකොට සිම්පල් මේකප් එකක් දාගෙන යන්න කැමති ගර්ල් කෙනෙක්ට මේ නම් මැජික් එකක්ම තමයි. එයාගේ ෆේවරිට් කලර් එක බ්ලැක් කලර් එක කියලා තමයි කිව්වේ. අරලිය ක්ලිප් එකයි ස්මෝල් හිබිස්කස් ක්ලිප් එකක් ඇඩ් කරා. ඇලෝ වේරා ෆ්ලේවර්ස් එකකින් ස්ලීපින් මාස්ක් එකයි කියුට්ම කියුට් හෙලෝ කිටි කී ටැග් එකයි ෆේස් ෂීට් මාස්ක් එකයි ඩව් පර්ෆියුම් එකයි ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට තියෙනවා බටර්ෆ්ලයි නෙක්ලස් එක. ඊළඟට ඇඩ් වෙලා තියෙනවා කෝම්බ් එකක්. මදුෂිගේ ෆේවරිට් අයිටම් එක ලිප් බාම් එකකුත් ඔන්න ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට නම් තියෙන්නේ ක්ලිප්ස් කාඩ් එකක්. පොකට් මිරර් එකකුත් තියෙනවා. හෑන්ඩ් ක්‍රීම් එකකුත් තියෙනවා චෙරි බ්ලොසම් ෆ්ලේවර්ස් එකෙන්. ඊළඟට තියෙන්නේ ෆේස් මාස්ක් දෙකක්. මේකප් අයිටම් යූස් කරන ගර්ල් කෙනෙක්ට නැතුවම බැරි එකක් තමයි මේ තියෙන්නේ. බ්ලෙන්ඩින් ස්පොන්ජ් එක. මේකප් ටික අපේ ෆේස් එකට සෙට් කරගන්න මේක ගොඩක් යූස්ෆුල්. ඊළඟට නේල් පොලිෂ් රිමූවර් එකයි අයිබ්‍රෝ පෙන්සිල් එකයි ඇඩ් වෙලා තියෙනවා. ඊළඟට තියෙන්නේ ලිප්ස්ටික් දෙකක්. ඒකට මම පොඩි වෙනසක් කරලා ලිප්ස්ටික් එකයි නේල් ෆයිල් ස්ටික් එකයි ඇඩ් කරා. ඊළඟට චොකෝ එකක් ඇඩ් වෙලා තියෙනවා මදුෂි. ඊළඟට ඔන්න ඔයාට ඇඩ් වෙලා තියෙන්නේ පවුච් එකක්. ඒකත් බ්ලූ කලර් එකෙන් තමයි ඇඩ් කරන්න උනේ. ඔයාගේ ඉතින් ආසම පාට කළු පාට කියලා කිව්වට ඔන්න මං ළඟ තියෙන කලර්ස් වලින් තමයි මං අයිටම්ස් ඇඩ් කරන්නේ හොඳද? ඊළඟට පපි ස්ක්‍රන්චි එකක් තියෙනවා. ඒකත් මේ විදිහට මික්ස් කලර් ස්ක්‍රන්චි එකක් ඇඩ් කරා. ඊළඟට ඉයරින් එකයි අයි ෂැඩෝ ඇප්ලිකේටර් එකයි තියෙනවා. ඒකත් මේ විදිහට එකතු කරා. අවසානයේ මදුෂිට ස්ක්‍රන්චි හතරයි මිනි ක්ලිප්ස් හයයි මිනි බෝල්ස් ටිකයි ඇඩ් කරා. ඔව් තාම ඉවර නැහැ. ෆ්‍රී ගිෆ්ට් එක බලන්න තියෙනවා. එහෙනම් අපි බලමු මොකක්ද මදුෂිට ඇඩ් වෙන ෆ්‍රී ගිෆ්ට් එක කියලා. ඉතින් මෙන්න මේ පින්ක් කලර් වෝටර් බොටල් එක තමයි ෆ්‍රී ගිෆ්ට් එකක් විදිහට මදුෂිට ඇඩ් වුණේ. ඔන්න ඔය විදිහට තමයි මදුෂිගේ ෆුල් ඕඩර් එක රෙඩි වුණේ. එහෙනම් ඉතින් ඔයත් ෆ්‍රී ගිෆ්ට් එකක් ඕනේ නම් 3 ස්කූප් එකක් ප්ලේස් කරමු. ගිහින් එන්නම්. බයි බයි.